ආයුබෝවන් මිත්‍රවරුනි, හිතවතුනි, සහෝදර සහෝදරයනි, තමුන්නාන්සේලා වෙනුවෙන් මං මෙවර මැතිවරණයට ඉදිරිපත් වෙන්න තීරණය කළා. මං සන්තෝෂයෙන් කියනවා තමුන්නාන්සේලාගේ වැඩ කරන ජනතාවගේ පඩිය රුපියල් 20,000කින් වැඩි කරනවා. 20,000කින් හැම කෙනෙකුටම නිවසක් ලබා දෙනවා. සතුටුයි. හැම පවුලකටම වාහනයක් ලබා දෙනවා. සහතිකයි. කලාකරුවෝ ලක්ෂපතියෝ ගන්නවා. ලක්ෂපතියෝ. කලාගෙත අස්වද්දනවා, පෝෂණය කරනවා. තව මොනවද? තව මොනවද? හැම කෙනාටම හැම සැප සම්පතක්ම ලබා දෙනවා. සහතිකයි. සතුටුයි. ඒ නිසා තමුන්නාන්සේලාගේ මනාපය මාව අමනාප කරගන්න නැතුව මටම ලබා දෙන මෙන් මා ඉතා කරුණාවෙන් ඉල්ලා සිටිනවා. සතුටුයි. Like us www.facebook.com/goplusSL.